ඔයත් ගියාද ඒකිත් එක්ක නිදාගන්න? පිස්සුද විලා? ඒ වගේ ගෑණියෙක් එක්ක නිදියගෙන මට මොලේ හොඳ නෑ කියලා හිතුවද? විලා මේ අහන්න. මං ඉරිදට මේ බෝඩිමේ ඉන්න කැමති නැත්තේ මෙන්න මේ හේතුව හින්දා විලා. මං ආස නෑ නේ මුන් මේ කරන දේවල් වලට. මං ඒකනේ ඔයත් එක්ක ඉන්නේ. මේ මාව බ්ලොක් කරලා මං ගෙදර ඉන්නකොට ඔය විදිහට චෝදනා කරන්න එපා. නිසල්, මට ඔයා ගැන තිබ්බ එක සැකය. ඒ අර ලයිසන් ඌට මට හින්දා ඔයා හොර වැඩක් කරලා ඇති කියලා. දැන් නම් මට තනිකරම ආව සැකයක්. මොනම බ්ලොක් කරගන්න. මං යනවා. නෑ නෑ යන්න දෙන්න නෑ විලා, හොඳේ. අද අපි දෙන්න මේ දෙකෙන් එකක් විසඳ ගන්න ඕන. හරි? විසඳ ගන්න දෙයක් නෑ නිසල්. නෑ නෑ විලා, අපි විසඳ ගන්න ඕන. අපි අනිවාර්යෙන් මේ දෙකෙන් එකක් විසඳ ගන්න ඕන.